හරිතලෝ සමග එකතු වුණ ඔබට ආයුබෝව වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වෙනස්ම මාතෘකාවක්. ඒ කියන්නේ ගෙදර ලස්සනට එළවලු වගා කරන්න කැමති අයට අලුත්ම ක්‍රමයක් ගැන තමයි අද මම කතා කරන්නේ. ඉතින් ඔබ තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා මම දාන ඊළඟ වීඩියෝ එකත් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. මතක් කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම වීඩියෝ එකත් ලස්සනයි වගේ නම් වටිනවා වගේ නම් ඔයාගේ යාළුවන්ට බලන්න share කරන්න මතක කරන්න එපා. අපි ඩ්‍රිල් එකක් ආධාරයෙන් මෙන්න මේ ආකාරයට සිදුරු ඇති කරගත යුතුයි. ඉන් පසුව අපි මේට සමාන්තරව නූල් එකතු කරනවා. අපිට ඉස්සරහදී දැක ගන්න පුළුවන් කොහොමද නූල් එකතු කරන්න කියලා.
ප්‍රථමයෙන්ම රවුමේ ඉවත පැත්තේ තියෙන සිදුරකින් නූල ඇතුල් කරනවා. ඊට පස්සේ වෘත්තයේ ඇතුල් පැත්තෙන් ඊට සමාන්තරව තියෙන සිදුරකින් ඒ නූල පහළට අරගන්නවා. ඊට පස්සේ තමයි ඒකේ අපි පොල් කට්ට එල්ලා ගන්නේ.